ආ මුසම්මීර්. අයියෝ ෂමීපර් හැමදාම කියනවනේ මගේ නම මුෂම්මීර් නෙමෙයි මුෂ්මීර් මුෂ්මීර්. සමීපර්. බලපන්කෝ ඌ මගේ නමවත් හරියට කියනවද කියලා. මේ මුෂ්මීර් නෙමෙයි මොකෙක් හරි මට කමක් නෑ. මං ආයේ පොඩි දෙයක් දැනගන්න. අඩේ මොනා ගැනද? ඇඳුම් ගැනද වාහන ගැනද කේම ගැනද? නිතමයි ගේණි ගැනද? තොගේ ගෑණිගෙන් මට වැඩක් නෑනේ බං. හරි හරි ඒක ශරි ඒක ශරි. අනේ ශරි හොරි නෙමෙයි. මගේ යාළුවගේ බයික් එක නැති වෙලා. ෂයියෝ එම්මිනෙනවා. ෂයියෝ ඇමිනෙනව නෙමෙයි. මං තෝ අමුණන්න කලින් කියාම් බයික් එක ඉස්සුවද නැද්ද? අයියෝ ශාමි. නේනක වේනම් පොයි පොයියා සොල්ලි කියලා තෝ අපිට පොයිය දාන්න නැතුව වාහනේ ගත්තත් නැද්ද ඇත්ත කියපන්. මේ මුස්මීර් ඇත්ත කියපන්. බයික් එක ගැන මොනවා හරි දන්නවද? ශිකේ ශිකේ මගේ හිතට වාවන්නේ නෑ මල්ලි. උඹලා අපිලා ඔක්කොම එක මිනිස්සුනේ. ඔය වගේ ශක්කිලි වැඩ කරනවද මම? උඹලා අපිලා එක පඩ වෙලා දෙකට කඩාගෙන කෑව කියලාද කියන්න හදන්නේ? ඉස්සර පඩ ගෙඩි නම් කෑවා පඩ වැල් කෑවේ නෑ. අඩේ මල්ලි ඒකේ වෙන පඩයක්. මේක වෙන පඩයක්. අයියෝ මුසම්මීර් මේ පඩයක් හින්දා මගේ ජීවිතේ විනාශ වෙන්න යන්නේ. නෑනේ බයික් එක නිසා. උඹත් මගේ ඔළුව පිස්සු වට්ටනවා බං.